English stories for learning English story number 1 ඉංග්‍රීසි කතන්දර එක්ක ඉංග්‍රීසි ඉගෙන ගන්න එක සම්බන්ධයෙන් මම වීඩියෝ ගොඩක් කරලා තියෙනවා. ඉතින් අලුත් වීඩියෝ සීරීස් එකක් ආරම්භ කළා. මොකද ස්ටෝරීස් විශාල ප්‍රමාණයක් මට හම්බුණා. ඉතින් මම උත්සාහ කරනවා දවස ගාන එක ස්ටෝරි එකක් ඔයාලට අරන් එන්න. මේකත් අලුත්ම වීඩියෝ සීරීස් එකක්. දිනපතා එකතු වෙන්න බලමු අද වීඩියෝ එකට ගිහිල්ලා මොකක්ද අද දවසේ තියෙන කතාව කියලා. Don't change the world. ලෝකය වෙනස් කරන්න උත්සාහ කරන්න එපා. ලෝකය වෙනස් කරන්න එපා කියලා ගන්නත් පුළුවන්. ඉතින් මොකක්ද මේ කතාවේ තියෙන්නේ කියලා අපි දැන් බලමු. Once upon a time there was a king who ruled a prosperous country. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? අපි මේක හිමින් සැරේ තේරුම් ගන්න උත්සාහ කරමු. Once upon a time කියලා කියන්නේ එකෝමත් එක කාලයක කියන තේරුම ඉස්සරක යම්කිසි කාලයක කියන එක තමයි once upon a time කියලා කියන්නේ. There was a king, රජතුමෙක් හිටියා, who ruled a prosperous country. prosperous කියලා කියන්නේ සෞභාග්‍යමත් රටක් කියන එක. හොඳට ධන ධාන්‍ය තියෙන සෞභාග්‍යමත් රටක්. rule කියලා කියන්නේ පාලනය කරනවට. එහෙම රටක් තමයි මේ රජතුමා පාලනය කරමින් හිටියේ එකෝමත් එක කාලෙක. One day he went for a trip to some distant areas of his country. one day කියලා කියන්නේ එක දවසක රජතුමා තීරණය කළා ට්‍රිප් එකක් යන්න. He went for a trip. ඔහු චාරිකාවක් යන්න ගියා. කොහෙටද ගියේ? To some distance area. distance area කියලා කියන්නේ සාමාන්‍යයෙන් දුර පළාත්වල කියන එක. හිතන්න කොළඹ ඉඳන් ගත්තොත් එහෙම නුවර පැත්ත වෙන්න පුළුවන්, අනුරාධපුරයේ පැත්ත වෙන්න පුළුවන්. ඒ වගේ distance area එක දුර ගමනක් රජතුමා යන්න පිටත් වුණා. of his country ඔහුගේ රටේ. When he was back to his palace, he complained that his feet were very painful. When he back to his palace, ඔහු ආපහු ආවට පස්සේ ඔහුගේ රජමා මාලිගාවට, ඔයගොල්ලෝ දන්නවා පැලස් කියලා කියන්නේ රජමාලිගාවට. he complained, ඔහු චෝදනා කළා that his feet were very painful. ඔහුගේ කකුල් ගොඩාක් වේදනාවෙන් පෙළෙන, නැත්නම් ඔහුගේ කකුල් ගොඩක් වේදනාකාරී කියලා ඔහු චෝදනා කළා ආපහු මාලිගාවට ආවට පස්සේ. because it was the first time that he went for such a long trip. ඒකට හේතුව තමයි එච්චර දුර ගමනක් එයා ගියපු පළවෙනි වතාව. because කියලා කියන්නේ හේතුවක් සඳහන් කරන්න. because it was the first time. ඒක තමයි පළවෙනි පාර that he went for such a long trip. එවැනි දිග චාරිකාවක් ගිය පළවෙනි පාර තමයි අන්න ඒ පාර. and the road that he went through was very rough and stony. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? and the road, එයා ගමන් කරපු මාර්ගය that he went, ඔහු ගමන් කරපු මාර්ගය කියන්නේ තමයි වාක්‍යයෙන් කියන්නේ through. මෙතන through කියලා, went through කියලා කියන්නේ හරහා ගමන් කරනවා කියන එක. was very rough. rough කියලා කියන්නේ ඊටාම කර්කශයි කටුකයි කියන එක. and stony, ගොඩක් ගල් තිබ්බා. හිතන්නකෝ ගමක තියෙන පටු මාර්ගයක්, කාපට් කරලා නැති පටු මාර්ගයක් මවා ගන්න. ඒක ගොඩක් rough ගල් වලින් පිරිච්ච මාර්ගයක්. ඒ වගේ මාර්ගයක තමයි මේ රජතුමා ගමන් කරලා තිබුණේ. he then ordered his people to cover every road of the entire country with leather. මොකක්ද මේකෙන් කියන්නේ? he then ordered කියලා කියන්නේ මෙතෙන්දී නියෝග කළා කියන එක. පස්සේ ඔහු නියෝග කළා his people, ඔහුගේ මිනිස්සුන්ට, රටවැසියන්ට to cover කියලා කියන්නේ ආවරණය කරනවට, every road, හැම මාර්ගයක්ම, of the entire country, මුළු රටේම තියෙන හැම මාර්ගයක්ම with leather වලින්, හම් වලින් ආවරණය කරන්න කියලා මුළු රටේම ඉන්න ජනතාවට ඔහු නියෝග කළා. definitely this would need thousands of cows skin and would cost a huge amount of money. definitely කියලා කියන්නේ අනිවාර්යම නැත්තම් සත්‍ය වශයෙන්ම. this would need, මේකට අවශ්‍ය වේවි නැත්තම් අවශ්‍ය වෙනවා thousands of cows skin, ගවයන්ගේ දහස් ගණනක් ගවයන්ගේ හම් අවශ්‍ය වෙනවා, සම අවශ්‍ය වෙනවා. මොකද හම් ලබා ගන්න, ලෙදර් එක ලබා ගන්න. and would cost a huge amount of money,
ඒ වගේම වියදම් වෙනවා විශාල මුදල් කන්දරාවක් කියන එක තමයි huge amount of money කියලා කියන්නේ. මෙතන would පාවිච්චි කරලා තියෙන අපි prediction එකක් කරන්නේ මෙන්න මෙහෙම වෙයි කියන එක. Then one of his wise servants dared to himself to tell the king. හැබැයි මෙයාගේ හිටිය රජතුමාගේ හිටියා servant කෙනෙක් කියලා කියන්නේ සේවකයෙක්. dare කියලා කියන්නේ ඔහු නිර්භීත වුණා කියන එක රජතුමාට කියන්නට. මොකද රජතුමාට දෙයක් කියන්න ගොඩක් අය බයයි. මොකක් හරි වැරදුනොත් එයාට ජීවිතෙන් සමුගන්න සිද්ධ වෙනවා. Then one of his wise servants කියලා කියන්නේ බුද්ධිමත් ප්‍රශ්නාවන්ත සේවකයෙක් ඉදිරිපත් වුණා රජතුමාට මෙන්න මේ විදිහට කියන්න. Why do you have to spend that unnecessary amount of money? Why do you have to spend? ඇයි ඔබතුමා වියදම් කරන්නේ? That unnecessary amount of money. එච්චර මුදලක් අනවශ්‍ය unnecessary කියලා කියන්නේ අනවශ්‍ය ප්‍රමාණයේ මුදලක් ඇයි ඔබතුමා වියදම් කරන්නේ? Why don't you just cut a little piece of leather to cover your feet? ඔයාගේ කකුල් දෙක විතරක් ආවරණය කරන්න පුළුවන් තරමේ leather කැබැල්ලක්. Little piece of leather කියලා කියන්නේ leather කැබැල්ලක් නැත්නම් හම් කැබැල්ලක්. ඇයි ඔයා පාවිච්චි කරන්නේ නැත්තේ? ඔයාගේ කකුල් දෙක විතරක් වහගන්න. එහෙම කරගත්තොත් ඔයාට පුළුවන් හැමතැනම ඇවිදින්න කිසිම අවුලක් නැතුව. ඉතින් මෙහෙම අහනවර සේවකයා. The king was surprised. රජතුමා පුදුමයට පත් වුණා. But he later agreed to his suggestion. හැබැයි පස්සේ ඔහුගේ යෝජනාවට එකඟුණා. suggestion කියලා කියන්නේ යෝජනාවට කාගේ යෝජනාවද? අර සර්වන් කරපු යෝජනාව leather එකක් හදාගෙන ඔයාගේ කකුලේ සෙරෙප්පු දෙකක් විදියට දාගන්න කිව්ව එක. To make a shoe for himself. ඔහුටම සපත්තු දෙකක් හදාගන්න කියපු යෝජනාවට පස්සේ රජතුමා එකඟ වුණා. Moral of the story මේ කතාවෙන් ගන්න පුළුවන් ආදර්ශය මොකක්ද කියලා දැන් අපි බලමු. මේකත් ඔයාලට ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්න පුළුවන්. To make this world a happy place to live, you better change yourself, your heart and not the world. මොකක්ද මේකෙන් කියන්නේ? To make this world a happy place to live. ජීවත් වෙන්නට මේ ලෝකය සතුරුදායක තැනක් කරන්නට you better change yourself. ඊට වඩා හොඳයිලු you better change. ඔයාවම වෙනස් කරගත්තොත් your heart ඔයාගේ හදවතේ නැත්තම් හිතන විදිය and not the world. ලෝකයේ හිතන විදිය නෙමෙයි ඔයා හිතන විදිය වෙනස් කරගත්තොත් ඔයාට පුළුවන් සතුටින් ජීවත් වෙන්න. ඒක තමයි මේ කතාවේ moral of the story එකෙන් අපිට ගන්න පුළුවන් ආදර්ශය. ඉතින් මේ වගේ ස්ටෝරි එකකින් ඊළඟ දවසෙත් අනිවාර්යෙන්ම හම්බ වෙමු. එතකන් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙම කළොත් තමයි ඔයාට notification එක ඔයාගේ ළඟටම ඔයාගේ mobile phone එකටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙන. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.